ඔයාගේ බිස්නස් එකේ වැඩ ටික ලේසි කරන්න WhatsApp එකෙන් දීලා තියෙන තව ඔප්ෂන් එකක් තමයි මෙන්න මේ greeting message, away message, quick replies වගේ තියෙන ඔප්ෂන්ස්. ඔයාට greeting message කියන එකෙන් පුළුවන්, ඔයා ඔන්ලයින් හිටියත් නැතත් ඔයා chat එකට ලොග් වෙන්න ඕනෙත් නැහැ. ඔයාට පුළුවන්, welcome message එකක් සෙටප් කරලා තියන්න. කස්ටමර් කෙනෙක් ඔයාට මැසේජ් එකක් දාපු ගමන් ඒ welcome message එක ඔටෝමැටිකලිම කස්ටමර්ට සෙන්ඩ් වෙනවා. එතකොට ඔයාට ලොකු ප්‍රොෆෙෂනල් ගතියක් තියෙනවා සහ ඔයාට මොන හරි ඉන්ක්වයරිස් මොන හරි ඩීටේල්ස් ගෙන්න ගන්න ඕන නම් ඔයාට ඕන නම් ඒකත් දාලා තියන්න පුළුවන් ඒකට ඉන්ක්ලූඩ් කරලා. එතකොට මේකත්, ලොකු වාසියක් මෙන්න මේ ග්‍රීටින් මැසේජ් කියන එක. ඊළඟට තියෙන ඔප්ෂන් එක තමයි, away message කියලා කියන්නේ. Away message එකෙන් පුළුවන් ඔයාට ඔයාගේ බිස්නස් එක ඕපන් ටයිම් එකෙන් පස්සේ එන මැසේජස් වලට ඔටෝමැටිකලි away reply එකක් විදිහට යන්න දෙන්න පුළුවන්. හිතන්න උදාහරණයකට ඔයාගේ බිස්නස් එක අද ක්ලෝස් නම් අපේ ටීම් එක අද ක්ලෝස්, හෙට උදේ වෙද්දි අපි ඔබව කන්ටැක්ට් කරන්න. එතකන් ඕන නම් අපේ කැටලොග් එක බලන්න කියලා ඕන නම් ඔයාගේ බිස්නස් එකේ හදපු කැටලොග් එක ලින්ක් එක දාලා තියන්න පුළුවන්. එතකොට ඔයාට කස්ටමර්ට පුළුවන් ඕන නම් එතනින් ගිහිල්ලා කැටලොග් එකත් තව දුරටත් බලලා හෙට උදේ ඔයාව කන්ටැක්ට් කරන්න. මෙන්න මේ වගේ away messages උත් ඔයාට පුළුවන් පාවිච්චි කරන්න ඔයාගේ බිස්නස් එකේ එදිනෙදා වැඩ කටයුතු ටික ලේසි කරගන්න.